मैं बस ने वो तुम फिर हम दिन कम अप हम ऊ हटी देने उन ते उन ते उन मातन उन बाव ओब समुगे न बाव बस ने वो तुम तव ने दन ते उन ते उन ते उन हाँ मैं मुकुट आप मैं शिंदु की आगे ने मैं कैसे लूट මේ ගැතුලට මේ ඉස්සුඩියක් නේ මේ ගැතුලේ හොම සින්දු කියාගෙන අපි ලිවිලකට එන්නේ නෑනේ ෂර් ටුඩින් දාගෙන අනික මේ අපි දැන් ලයිව් ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න ඕනේ කවුද බාලා ඉන්නේ එලවන්න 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 මම තමයි අද මේ ප්‍රෝග්‍රෑම් එකට එන්නේ අප්පට්ටමින් බිම් මට්ටමින් මාගේ පියාගේ ඒ අඩිපාරේ යමින් තමයි මෙහෙට වෙන්නේ වම්බඩ දෙන්නේ මේ අපේ ගේම් දාස මහත්තයා නේද හොඩගින්න ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න එපැයි ආ
ශිල්මු දිනාට අපි ඉල්ලා හිටනවා මාතයා කියන දේවල් හාගෙන ඉන්න. ඒ වගේම අපේ දුරකථනය විවෘතයි කතා කරන්න. මේ ගේම් දාස මහත්තයා. අයිබෝන් සුබ අනවසරක් වේවා. ස්ටිකෝනියන්, ස්පගෝනියන් and පැකට ෂේලියත් to expansion that the discharges to more satisfaction. The satisfaction is also pissu. Hey me, abhi ne wish kara. Oh, mood teru ne kaman ne. Suna ho sa ke wagi la bit. Enang game das mahat ter prarthana karno. Mood me zindu kya agi na. Ne mama. බොහොම ප්‍රිය කරන්නේ ගියක් මම ඒ ගායනා කරලේ. ඔබතුමා අයි මේ ආරාධනා කරන්නේ නැතුව මේ වගේ ප්‍රෝග්‍රෑම් වලට කඩාගෙන පණින්න ගිටාර එකත් අරගෙන? ඊටාම නින්දිත විදිහට. ඊටාම කුජීත විදිහට. ඊටාම කක්කුටු විදිහට මම මේ ගම්මට්ටමින් බිම්මට්ටමින් කරගෙන යන ජනතා සේවය හැල්ලුවට ලක් කරන කූට ව්‍යාපෘතියක් මේ වන විට රට පුරා ක්‍රියාත්මකයි. මගේ කීර්ති නාමයට, මගේ පියාගේ කීර්ති නාමයට කැලල මේකෙන් ඇති වෙන නිසා මම ඒක රටේ ජනතාවට මේ වෙලාවේ පැහැදිලි කරන්නට උමනයි. ඒ නිසා මම මේ පළවෙනි වැඩසටහනින්ම හාපුර කියලා නව වසරේ ඔබ තමුන්නාසේලාගෙන් ඉල්ලා හිටින්නේ ඔය හොරුන්ට අහු වෙන්න එපා අපි කියමු සින්දුවක්. තෙනන්නේන තෙනින් තෙනින් බඩයි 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 නෝන්ද. මම එකමනේ මාතියා කියන්නේ. කචු ටීවී ලයිව් ජනතාවගේ මරල දෝනිය අජු ටීවී 2023 පළවෙනි වැඩසටහනට සම්බන්ධ වෙලා ඉන්නේ ගේම් දාස මහත්තයා. මාතියා සින්දු කියාගන්න බලාගෙනම තමයි ඉන්නේ නේද මාතියා? සන්තෝෂයි වැඩගත්. මාතියා මේ පෞවි දවස් ටිකේ නිවාඩුවක් තිබිලා නෑ නේද? ඇයි මොකද? එම කියන්නේ නෑ වෙන සින්දුවක් පුරුදු වෙන්න. දන්න කාලේද මාතියා ගන්නේ ඕකයි අර අනිත් එක මොකද අර මැටි එන එක? බෝල බෝල. බෝල බෝල මැටි. හැබැයි මම හිතන්නේ තමුන්නාන්සේලාට අවබෝධය මදි. මගේ පරිචය පිළිබඳව දැනෙන්න මම දැන් තමුන්නාන්සේලා ඉදිරියේ ගායනා කළේ මේ බස් නැවතුම කියන ගීතය. ඒ කියන්නේ ඒ බස් නැවතුමට බස්සාවේ නෑ කියලාද කියන්නේ? නේ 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 එහෙම එකක් නෙමෙයි ඒක තියෙන්නේ. මං ඒත් දිදුවා මේ යාලේ කැලේ ඇතුලේ ගිහිල්ලා හෝල්ට් එක ගින්දේලා දන්නේ නෑනේ. බස් යන්නේ නැනේ කොහොමද? ඒ කියන්නේ අයියේ සපාර ජීප් විතරයිනේ. ඔය බස් යන්නේ නැනේ. ඒක තමයි. මේ මොකද්ද බස් ප්‍රශ්නේ? මං හිතන්නේ අර හැමදැනම දැන් බස් දෙනවනේ. ඒක ඉතින් ප්‍රශ්නයක් වෙලා ඇති. ඒක තමයි. උන් සල්ලි කියලා හොයනවනේ මිනිස්සු. මේ ඇත්තම බස් දෙන්නේ කොහොමද? එහෙම බස් දෙන එක මහා අමාරු වැඩක් නෙමෙයි. එහෙන් ලේසියෙන් කරන්න පුළුවන් වැඩක් නේද? කොහොම ලේසි? අර ලප කුමාර මල්ලිගේ ඉස්කෝලේට මම තමයි බස් එකක් අරගෙන ගියේ. ඇත්තම මාතියා කොහින්ද උඩ සල්ලි කියන්නකෝ? මිනිසුන්ට ප්‍රශ්නයක් වෙන්න පුළන්නේ මාතියාට කොහින්ද මෙච්චර සල්ලි කියලා? අපිට මේ ජනතාවගේ සල්ලි හොරා ගන්න කිසිම වමනාවක් නැහැ. එහෙම අපිට අයිතියක් නැහැ. මේවා පරම්පරා ගණනාවක් තිස්සේ එකතු කරපු සල්ලි. කවුද? පෙර රජවරු එකතු කරපුවාද? ඒ වහන්න යන්න එපා. නෑ නෑ අයියේ මම මේ කල්පනා කළේ මේ නිදාන් වල ඔයගේ බස් තියන්න දියන්නේ නෑ නේද?
ඒකනේ බං. ඒ තිබ්බත් මේ වගේ අලුත් බස් තියෙන්නේ දෙයක් නැහනේ. මං හිතන්නේ මම ඒ ගම් මට්ටමින් බිම් මට්ටමින් කරන සේවය ගැන කතා කරන එක තමයි වඩාම යෝග්‍ය කියලා. හව බිම් මට්ටමින් තමයි ආගෙම දුන්නේ. මේ මල්ලි මල්ලි ඔය කියන්නේ නේ බා මේ කවුද මේ ගේම් දස් මහත්තයා අපි කතා කරමු තව ප්‍රශ්නයක් තියෙනවා ආන්න ඕනේ ප්‍රශ්නය දැන් බස් ගෙනියන්න කලින් ඒ ගම් වලට පාරවල් ටික හදලා ඉන්න ඕනේ නේද මට පෑදලි කරලා සාක්ෂි සහිත ඔප්පු කරන්න පුළුවන් නම් පාරවල් නැති ගම්මාන වලට කොහෙද මම බස් දීලා තියෙන්නේ මගේ සියලුම බස් මම අරගෙන ගියේ පාරවල් වල මහත්තයා දැන් ඔය බස් දෙනකොට අර ගෙවල් දුන්නා වාගේ මේ මේ ගෙවන්නද දෙන්නේ මොනවද අර පොඩි පොඩි මේ ගිනි පෙට්ටිය ගෙවල් දුන්නේ ගෙවන්න අන්න මිනිස්සු අඬනවා දැන් ගෙව ගන්න විදියක් නැතු. කචු ටීවී ලයිව්. හොඳයි ආයතන තුනේ ඊතව තියෙනි අපි නැවත මේ එකතු වෙන්නේ ජනතාවගේ මරලා දෝණියත් එක්ක අපි දෙක ඉන්නේ අද ගේම් දාස මහත්තයා කඩාපනපු ගේම් දාස මහත්තයා අපි ආරාධනා නොකරම ආවා 23 නවසරට ඉසිස්ලාම ආපු මාත්‍යාව ඉතින් අපි පිළිගත්ත නේද අයියේ මොනවද කරන්නද මොනවද කරන්නද අවුරුද්ද මස්තබාලු ඒකට කරන්න දෙයක් නැහැ අත්තබාලුලා මූෂලයි අපි කවදාවත් හිතුවේ මේ දේශපාලඥයෙක් මේ ප්‍රෝග්‍රෑම් එකට ගේන්න කජු ටීවී එකේ කමන්නේ කොහොම වුණත් ගේමදාස මහත්තයා තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ඇතර මසන්නෙක් තමයි මේක ඉදිරිපත් කරේ එයා අහනවා බස් ගන්න සල්ලි තිබ්බට අලුත් ඇඳුමක් ගන්න සල්ලි නැහැ නේද කියලා හැමදාම විශ්පිරිතාලෙන් හොරගම් කරන ඇඳුම් අඳින්නේ කියලා ආන්නේ මේමයි මම කොයි වෙලේ ජනතාවගේ දෙපතුල ළඟට යන දේශපාලඥයෙක් බස් එකේද බස් එකේ නෙමෙයි ෆයින් මට ওই විල්ලුද සරෙප්පුව අවශ්‍ය නැහැ ඇවිදින්න මගේ යටිපතුල් හෙන ගණකම් යාලේ ඇවිදලාද යාලේ අලින්ගෙත් හෙන ගණකන්නේ කකුල අලි දැන් අපිට අදාළ නැහැ අලි ගැන කතා නොකරමු එතකොට ගේම් දාස මහත්තයා මේ මොකද්ද වෙන්නේ ඉස්සරහට අපි පුලුල් දේශපාලන සංධානයකින් මේ රටේ ජනතා බලය ජනතා පරමාධිපත්‍ය ඉස්මතු කරලා ඒ උඩට මතු වෙන කොටස් කපල අයින් කරලා මේ ඔලොමොට්ටල දේශපාලඥයෝ ගෙදර යවලා නව ප්‍රතිව්‍යුහගතකරණයක් යටතේ රටේ පාලන තන්ත්‍රය නවම මාවතකට යොමු කරන වැඩපිළිවෙලකට අවතීර්ණ වෙනවා. එතකොට ෂේරම නවම මාවතේ තියෙන්නේ මොනවද? අයි දැන් කිව්වේ ඔක්කොම කරලා නවම මාවතට ගේනවා කියලා. කට්ටියන් නෙළුම් මාවතට ගිහිල්ලා ගැලෝ ගත්තා. දැන් ඕගොල්ලොත් නවම් මාවතට ගිහිල්ලා එහෙම කරගන්නද දන්නේ? අවුරුදු සරයන් මිනිසුන්ට පෙරහැරක් කරලා බලන්න තිබුණේ ඕව පාර විතරයි. ඕගොල්ලෝ එතන ගිහිල්ලා ඔෆිස් එකේම ගැහුවා නම් ඒකත් ඉවරයිනේ. ඔව් හැබැයි මෙහෙම බලුවන් මල්ලි. හැමදාම රිය පෙරහැරවල් බලා ගන්න බලුවන් ඔතන එහා මෙහා. මොකද මේනේ නෙළුම් මාවතේ තිබ්බේ පෙරහැරවල් තමයි හැමදාම. කරුණාකරලා වැරදි අවබෝධ වලින් ජනතාව වෙන වෙන මතවාද වලට ගෙනියන්න එපා. නවම් මාවතකට යනවා නෙමෙයි මම කිව්වේ. ජනතාවගේ ජනතා බලය නවමු මාවතකට හරවන නවම එකට නැත්තං ඉතින් අර පාරට ගියා නම් මේ මම මිනි කුපර එකයි බොඩි ගාඩට පස්සෙන් දුවන එකයි තමයි බලන්න වෙන්නේ මිනිසුන්ට කචු ටීවී ලයිව් ජනතාවගේ මර ලතෝනිය 2023 කජු ටීවී සජීවී සංවාදය අද පළවෙනි වැඩසටහන මම හිතන්නේ කිසිදු ආරාධනයකින් තොරව පැමිණියත් ගේමදාස මහත්තයාට වැල නොගැඩි අපේ නෝන රෙදි වනන ඈ ඉගෙන අය දක්ෂයි රටෝයේ ආර්යවරේමේ කියලා විවිධ දේවල් යාට පටබැඳට ඕනෑම රෙදි ගොඩක් පුංචි වැලක එල්ලන්න ය දක්ෂයි රට්ටු නෙවෙයි නේද මහත්තයා මේ ඔය කතාව කිව්වේ යාම නේද මොකක්ද බාර්යාවද ආර්යාවද නෑ මල්ලි වින්නකෝ වහන්නේ නැහැ දැන් මං කිව්වේ වැල නොකැඩි දුරකට නැමතුන් ගලාගෙන යනවා කියලා ඉතින් මං දුරකට නැමතුන් වැල නොකැඩිනවා කියන දුරකටනේ වැලකටද සම්බන්ධ කරලා තියෙන මොන වැල ගැනද කියන්නේ නෑ නෑ ගේමදාස මහත්තයා අපි මේ කියන්නේ හෝ හෝ ගාලා කෝල්ස් එනවා හෝ හෝ ගානවා නම් කෝල්ස් එනවා ඒ ෆෝන් එක කැඩිලා ඇති ඒ වචන කතා කරන්නේ වැහින් නැද්ද? මාතලා කොච්චර ජනතාව වෙනුවෙන් සේවය කරත් අම්බානක බයයි නේද මාතියා? කාටද? කාටද කියලා යන්නේ ඔච්චර ඔය ගාඩ් බාඩ් දාගෙන යන්නේ බය නැත්තම් තනියෙන් යන්නකො. තනියෙන් ගියා බං. බෝඩ් පේස් එකට අඩි දෙකයි තිබ්බේ. නෙල්ලන්න පටන් ගත්තානි. අපේ කොල්ල සෙට් එකට ටග් ගාලා බැහැලා මාව අල්ලලා බෙල්ලෙන් අල්ලලා වාහනේට ඔබා ගත්තේ නැත්තම් මෙලහකට බං උඹලට වඳින්න වෙන්නේ මගේ චිතකයට. මේමයි ගේමදාස මහත්තයා ඔය ඔච්චර ගම් වලට බස් දෙන එකේ ඔබතුමාගේ දේශපාලන කටයුතු වලට ගමන් බිමන් වලට බස්සයක් ගත්තනම් මොකද එතකොට අර එන ගාඩ් එකයි ඔයගේ ලේකම් ලබ්ලේකම් ලයි ඔක්කොම දාගෙන යන්න පුළුවන් නේ වස්සකේම එක වස්සකේ එතකොට යන්නේ
එතකොට යාළ යනකොට කැමරා ටික ගෙනියන්න පුළුවන් නේ, ඇඳුම් ටික වෙනම දාගන්න පුළුවන්, මේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. නෝනා දෙන බත් එක්ක ගෙනියන්න පුළුවන්. ඒ වුණාට පෑගෙන්නේ නැ බං. මොනවද කාවද? මේ බස් එක මේ ජීප් එක තරම් පැවගින්නේ. ඒ කියන්නේ බස් එක පදින්න කලින් ඔයාගේ වාහනේ තෝ පැදගෙන ගිහින් තියනවා නේද? මම කොහොමත් ජනතාවාදී කෙනෙක්. මම තව කෙනෙකුට රැකියාවක් අදින්නේ මගේ යටතේ. බෝ බොඩගෙන ගේම් දාස මාත්‍ය. මොකද කිව්වේ? මට කරගන්න පුළුවන් දේවල් මමම කරගන්නවා. මගේ රස් මගේ රියදුරු තනතුරට වෙන කෙනෙක් රස්සාවකට දාලා මම මේ අපරාධය කරන්නේ රටට. ඔව් නේද? රියදුරු රස්සාවල් දුන්නේ නැහනේ. උසනන් සිකියුරිටි මිටනම් කංකරු ඒ ජොබ් දෙක විතරනේ දුන්නේ. ඩ්‍රයිවර් රස්සාවල් දුන්නේ නැහනේ. කචු ටීවී ලයිව්. ජනතාවගේ මරලා දෝනිය අජු ටීවී 2023 පළවෙනි වෙනසටානට සම්බන්ධ වෙලා ඉන්නේ ගේම් දාස මහත්තයා. හරි, මේ කවුද ගේම් දාස මහත්තයා? ඔව්, ඉදිරි 2023 වැඩපිළිවෙල කියන්නකෝ. අපි අල්ලනවා. මොනවද? බලය. ඒ කියන්නේ බලය අල්ලා ගැනීම තමයි අරමුණ. වෙන කිසිම අරමුණක් නැහැ. මේ රටේ මේ පාදන දේශපාලන සංස්කෘතිය සම්පූර්ණයෙන් මුලින් උපුටා දමලා මේ රටේ නව ව්‍යුහයක් ඇතුළේ ස්ථාපිත කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඔය ලොරි වදන් ටික ක්‍රියාවට නංවන්න හදන්නේ. ඔව්. ඔය ඉන්න හාල් කෑලි ටිකත් එක්කම. ඔව්. නෑ. එතකොට ඒ සදාජබොස් බස් එකෙන්ද ඔය ඔක්කොම කරන්න යන්නේ? ඒ මොකද්ද? අර පක්ෂය ඕගලන්ගේ සදාජබොස් බස් නේද? මම දැන් දෙල්ලන්නේ ෆෝන් එකෙන්. අම්මෝ ෆෝන් එකෙන් ඉල්ලන්න ගියාට කමන්නේ පරිස්සමට. අපොයෝ දැන් පේනවනේ මේ ඔය රෙකෝඩ් කළා දාන ඒවා ලීක් වුණාට පස්සේ කියනේ. මේ අතරම මේ ගේම් දාස මහත්තයා වාගෙත් එහෙම කෝල්ස් තියනවද? අපි නෝනා රෙකෝඩ් කරපුවා තියනවද මම දන්නේ නැහැ. ඒරෙන්ද එහෙම ප්‍රශ්නයක් මට නැන්නේ. මොකද මම ඉන්න පිළිවෙලත් එක්ක කිසි කෙනෙක් මගේ ළඟට ඉන්නේ නැහැ. එන්න ඉදෙන්නේ නැතුව ඇදෝ ඉන්න විදියට. නේද? අපි ප්‍රධාන පාලක මැදිරියට යමු. නේද මල්ලි? මම යන්න ඕනේ. නේ. බල ප්‍රධාන පාලක මැදිරියට යනවා කිව්වා මං හිතුව එහේ අපි යන්න ඕනේ කියලා. මොකද ගිනාවෙත් නැහැ මේ গিitar එක විතරයි ගිනාවේ. කචු ටීවී ලයිව්. හරි. ඔන්න එනවා. කවුද එන්නේ? ගෞරව නැහැ මං කියන්නේ මේ අපිට සජීවි විකාශයට එනවා. මෙතරල නිකන්ද කියෙව්ව එතකොට. ඔව් මේ නිකන් මේ අල්ලාප සල්ලාපයි අපි යෙදුනේ. හොඳයි, අපි නැවත් සම්බන්ධ වෙනවා ජනතාවගේ මරලතුනි වැඩසටහනත් එක්ක. අපි දෙක තාමත්‍ර ඔබ රැඳීන බව අපි දන්නවා. රැඳිලා ඉන්න දිගටම අද අපේ මැදිරියට අපි බලෙන් ආපේ ගේම් දාස මහත්තයා. අර ඒක කියන්න විතරද ඌ ආරන්ති අපරාධ ඔගේ රස්සාව අනික කෑල්ල විතරක් කියලා ඌ මේ මොකද කට අලුකුත් තිරු කතාවක් කියන මේ බලෙන් ආවරේ මේ දිමාතියා බලන්නේ ඇත්තම ආවේ. ඉතින් අපි ගෙන්නුවේ නෑනේ, අපි ගෙනන්නේ ඉති වෙන මාතේකනේ. හරි අපි කතා බහ ආරම්භ කරමු. මේ උඹලාට දැන් මම එළියට යනකොට කට අතපය ගැට ගහපු ওই දොර මුල්ලේ උඹලා එන්න කියපු මහත්තයා ඉන්නවා. ආපහු තියාගෙන වැඩසටහනක් කරපයි. ඈ මොකක්? අපි ආරාධිතියව ගස් බඳනද මෙයාමී ආවිල තියෙන්නේ. මේ විතර දොර මුල්ලේ දෙකට නවල ඌ ගැට ගහලා තිබ්බා. මම යනකම් ඌට එන්න හම්බෙන්නේ නැහැ. මොකද ගාඩ් එක ඌට ඉන්නවා පයින් ගා. අප්පට සිරි මේ බලයි පොඩ්ඩක් බලන්න යහතින් ඉන්නවද කියලා. මේ කවුද මේ ගේම් දාස මහත්තයා? ඔව්. දැන් ඉස්සරහට එනවා ඡන්දය. ඕනේ ඡන්දියෙකුට මම බය නැහැ ඉන්න කියපන්. අතින් බය නම් පයින් බර නම් ඕනේ දෙයක්. නෑ ඡන්දියෙක් නෙමෙයි අපේ අයියා කිව්වේ මේ ඡන්දයක් එනවා කියලා. මතක තියාගන්න ලෝ ඡන්දේ ඉදිරියේ පදිරි වෙන කෙනෙක් නෙමෙයි මේ ගේම දාස. අලියෙක් වුණත් අල්ල පෙන්නලා මෙහෙම ගල් ගස්සන්න පුළුවන් කෙනෙක් මම. කාට කියලාද ගල් ගස්සන්නේ? මතක තියාගනි. අභ්‍යන්තර කෛරෝපාල බියසා බිර්පි මියා කලිපා කිව්වනම් අලියා දන ගහන. ඈ අලියාට තේරෙනවද? මොකද්ද දන ගහන දැන් ඕක කිව්වම අලියාට තේරෙනවද? කරලා බලන්න. මොකද්ද මාතියා ඒ භාෂාව? ඒ අලි භාෂාව. හජිවිස්ථානේ ඉන්න අලි වෙන රටක ආයේද? ඒ කියන්නේ දැන් ඔය භාෂාව තේරෙන්න. හරිද අපට ඇවිල්ලා නැහැ නේ කවදාකවත් අලි ඕම කතා කරනවා. දැන් අපි නම් කියන්නේ අලියා ඕම ඉන්න ඊටු ඕන් ඒස්වාන් එමුනි. ඔය මොකද්ද මේ භාෂාව? භාෂාව වැඩක් නැහැ. උඹලා ඉස්සරහට අලියෙක් කෙනෙකුට ඕක කියලා අත මෙහෙම ඇල්ලුවා නම් අලියා නැවතුණා නම් ප්‍රශ්න ඉවරනේ බං. අනේ යන්න ගේම් දාස මහත්තයා අර තනි අලියා කොහෙවත් ඉඳලා ගහපු ගැහිල්ල කොහෙද? ගේම් දාස මහත්තයා කොහෙද අද? ඒක තමයි උඹලට තේරෙන්නේ නැහැ පුතා. ජනතාවාදී දේශපාලඥයා ඉන්නේ ධනතාවත් එක්ක. ඒකින්ද ඉස්සරහට ඡන්දි නෙමෙයි මොකෙක් ආවත් අපි බය නැහැ. අයියෝ ඡන්දි ගැන නෙමෙයි අපි මේ කියන්නේ. ඉස්සරහට එනවා ළඟ ළඟම ඡන්දයක්. පළාත් පාලන මැතිවරණය. ඇයි බංගේ පළාත් තව පළන්නේ? දෝෂී මානිරණ දාගෙන දැන් මේ කඩල බෙදලා තියෙන ප්‍රමාණය මදිද? ඔය එකව කරහල්ලා. පළන්නේපා මේ පළාත් එක.
නෑ නෑ අපි කිව්වේ ඡන්දේ නම පළාත් පාලන මැතිවරණය. ඕනෑම මැතිවරණයකට අපි සූදානම්. මම ඉදිරිපත් වෙන්නේ. හැබැයි ජනතාව සූදානම් නෑලු. ඇයි? ජනතාව බයිනවා ඡන්දයක් ඕනේ නෑ කියලා මේ වෙලාවේ. කවුද එහෙම කියන්නේ? කවුරුත් එහෙම කියන්නේ නෑ. මේ කල්ලිය පළවා අරින්න ඕනේ. මේ ඉන්නේ ජනවර්මකින් පත්විච්ච කණ්ඩායමක් නෙමෙයි. මෙතන ජනතාව නියෝජනයක් වෙන්නේ නෑ. ඒ නිසා ජනතාවාදී මැතිවරණයකට ගිහිල්ලා මේ කල්ලිය පළවා හැරලා අපේ බලය මේ රටට පෙන්වන්න ඕනේ. වෙනවා නම් හොඳයි වැඩේ තියෙන්නේ ඔය දෙපැත්තෙම ඉන්න එකම සෙට් එකනේ. අර පැත්තේ උරුටුගේ මේ පැත්තට පයින්නවා, මේ පැත්තේ උරුටුගේ අර පැත්තට පයින්නවා. සදා ජනතාව බංකොලොත්. අපිට නැදත් ඉතින් ගේමදාස මහත්තයතුළු ඔය 2025ටම මේක සස්ත්‍රීක අවුරුද්දක් වෙනවා නම් කමන්නේ නැද්ද මේ මල්ලි? අනේද කියන්නේ මේ මාතේ ඒ වගේම ඔය බස් දෙන එක නවත්තලා නරකද ඉස්කෝල ළමයින්ට පොත්පත්තිය කරන් දුන්නා නම්. මොකද මේ අලුත් වාරයට ඉස්කෝල යන ළමයින්ට සපත්තු බෑග් පෑප් මැසල් ගන්න බැරුව ඉන්නේ. බස් දුන්න කියලා ළමයි ට්‍රිප් යන්නද? ඒ කො ගේමදාස මහත්තයා මොකද යන්නේ? අනිත් එක මහත්තයා බස් එකක් දිලට නැහැ දෙනවා නම් ඉස්කෝලේකට කෝච්චියක් වගේ එකක් දෙන්න ළමයි 20 25 නේ බස් එකේ ට්‍රිප් යන්නේ. Touch you TV live.